සුබ දවසක්. මේ බිම අද වැටී සිටින්නේ හර්බ් බෝම්මයිස්ටර්. හර්බ් කියන්නේ මේ ආකාරයට අඳුරු මාර්ගයක කෙළවරක මිය යාමට සුදුසු අය කියලා කවුරුත් විශ්වාස කළේ නැහැ. නමුත් ඔබ දැනගත යුතුයි හර්බ් කියන්නේ රහස් සංගවාගෙන සිටි අයෙක්. ඒ රහස් කොතරම් විශාලද කිවහොත් එය අවසන් වූයේ ඔහුගේ ජීවිතයද අවසන් කරමිනුයි. එසේනම් අපි ආරම්භ කරමු තවත් බිහිසුණු සත්‍ය සිදුවීමක් දැන කියා ගැනීමට. අවසානයේ තෙක් රැඳෙන්නට ආරාධනා කරමින් අපි ඉක්මනින් යමු කතාව දෙසට. මේ ඉන්නේ අපේ අද කතානායකයා හර්බ්. සියලු ඛේදජනක සිදුවීමට කලින් හර්බ් කියන්නේ සාර්ථක ව්‍යාපාරිකයෙක්. රූමත් බිරිතක් සහ ආදරණීය දරුවන් තිදෙනෙකුගේ සෙනෙහස මත ජීවත් වූ හර්බ් ඔහු විසින්ම නිර්මාණය කරන ලද පාරාදීසයක් වැනි නිවසක ජීවත් වුණා. ඔවුන් ජීවත් වුණේ ඇමරිකාවේ ඉන්දියානා ප්‍රාන්තයේ ඉන්දියානා පොලිස් ප්‍රදේශයේ. බැලූ බැල්මට ඔවුන් සාර්ථක සාමාන්‍ය ඇමරිකානු පවුලක් විදිහට හැමෝටම පෙනුණා. හර්බ්ගේ බිරිඳ වූ ජූලි සාම්ප්‍රදායික බිරිඳක් පමණක් වුණේ නැහැ. ජූලි හර්බ්ගේ ව්‍යාපාරික සගයද වුණා. ඔවුන්ට අයිතිව සේවලොට් නමින් හැඳින්වූ විශාල කඩසාප්පු දෙකක් හිමිව තිබුණු අතර ඔවුන් ව්‍යාපාරවලින් යහමින් මුදල් ඒකරාශී කර ගැනීමට සමත් වුණා. මතු පිටින් පෙනෙන මේ පවුලේ ස්වභාවය අතිශයින්ම ප්‍රසන්න සහ සතුටුදායක වුවත් සත්‍ය ඊට සාපේක්ෂව තරමක් වෙනස් වුණා. හර්බ් බොහෝ වෙලාවට සිය නිවසට පැමිණියේ බොහෝ රෑ බෝ වෙලයි. බොහෝ විට ඔහු සිටියේ තරමක බීමතින්. ජූලි උනත් මෙයට විශාල කැමැත්තක් දැක්වුවේ නැහැ. නමුත් හර්බ්ට පැවසීමට නිදහසට කරුණු ඕනෑතරම් තිබුණා. ජූලිදේ සියල්ල සිය සැමියා ගැන ඇති විශ්වාසය මත පිළිගනු ලැබුවා. බෝම්මයිස්ටර් පවුලේ ස්වභාවය මේ ආකාරයට වෙනස් වෙද්දී ඔවුන් ජීවත් වූ තදාසන්න අසල්වැසි ප්‍රදේශවල ස්වභාවය තරමක අඳුරු සහ බිහිසුණු ස්වභාවයක් බවට පරිවර්තනය වනු ලැබුවා. 1980 දශකයේ සිට 1996 වසර තෙක්ම මරා දමන ලද මැදි වයසේ පිරිමි පුද්ගලයන්ගේ සිරුරු වරින් වර පරීක්ෂකයන්ට සොයා ගැනීමට හැකි වුණා. AI-70 කොරිඩෝ නමින් හැඳින්වෙන ඉන්දියානා පොලිස් සහ ලෝවා අතර ප්‍රදේශයේ මහා මාර්ගයේ දෙපසිනුයි. මේ කාල සීමාව තුළ ප්‍රදේශයේ මැදි වයසේ බොහෝ පුරුෂයන් අතුරුදන් වූ අතර ඔවුන්ගෙන් බොහෝ දෙනෙක් නැවත හමුුණේ මහා මාර්ගයේ අසල දමා ගොස් තිබෙන මලසිරුරක් ආකාරයටයි. මේ ඝාතනවල රටාවක් මතුවෙමින් පැවතියා. ඒ සියලු මරණවලට හේතුව ගෙල සිරකිරීම වූ අතර මියගොස් සිටි සියලු දෙනාම මැදි වයසේ පුරුෂයන් වුණා. නැවත අපි හැරෙමු බෝම්මයිස්ටර් පවුල දෙසට. හර්බ්ට අයිති විශාල ඉඩමක් වෙන ප්‍රදේශයක තිබුණා. එහි පාලන කටයුතු සඳහා හර්බ් සහ පවුලේ සමාජිකයන් සති අන්තයේදී එහි යාමට පුරුදු වී සිටියා. ක්‍රමක්‍රමයෙන් හර්බ් කුමක් හෝ හේතුවක් සාදාගෙන එහි යාම අතපසු කළා. ජූලි සහ දරුවන් පමණක් අදාළ චාරිකාව සඳහා පිටත් වූ අතර බොහෝ අවස්ථාවල හර්බ් සති අන්තය ගත කළේ නිවසේ තනිවමයි. නමුත් සැබවින්ම තනිවම නොවේ. හර්බ් සියලු දෙනාටම පැවසුවේ ඔහුට කිරීමට වැඩ ඇති බවයි. ඔහු පවුලේ අය සමග චාරිකාවන් යාමට නොහැකි වන තරමට කාර්යබහුල වුණා. නමුත් ඔහු කිසිවෙකුට පැවසුවේ නැහැ ඇත්තටම ඔහු සතියන්තයේ කාර්යබහුල වූයේ කුමක් නිසාද කියලා. හර්බ් ඔහුගේ සතියන්තය ගත කළේ සමලිංගිකයන්ට වෙන්වුණු සමාජ ශාලාවලයි. ඔහු එහි සිටින පිරිමින් සමග මිත්‍ර වී ඔවුන්ව තමාගේ නිවසට රැගෙන ගොස් ඔවුන් සමග ලිංගික ක්‍රියාවන්හි නිරත වුණා. හර්බ් විවාහකයි. සාර්ථක පවුල් ජීවිතයක් ගත කරපු කෙනෙක් වුණත් ඔහු ගත කළේ දෙබිඩි ජීවිතයක්. නමුත් ඒ කාලේ සමලිංගිකයෙක් වීම භයානක කරුණක් වුණා.
නැවත වතාවක් I-70 කොරිඩෝවෙන් පිරිමි මලසිරුරක් හමු වුණා. සුවිශේෂී කරුණක් වූයේ මලසිරුර සමග සමාජ ශාලාවක කාඩ්පතක් වැටී තිබීමයි. මියගිය සියලු දෙනාමත් සමලිංගිකයින් වූ අතර අපේ කතා නායකයා හර්බ්ද නිරන්තරයෙන් පැමිණෙන්නේ මේ සමාජ ශාලාවටයි. ඒ කියන්නේ හර්බ්ගේ ජීවිතය තියෙන්නේ අනතුරුදායක තත්වයක. සමලිංගිකයන් මරා දමන බිහිසුණු දාමඝාතකයෙක් ඉන්දියානා පොලිස් ප්‍රදේශයට පැමිණ තිබුණා. ඔහු ක්‍රමයෙන් සමලිංගික පුරුෂයන් බිලිගනිද්දී ඉන්දියානා පොලිස් දෙපාර්තමේන්තුව මේ නාතුනන දාමඝාතකයා අල්ලා ගැනීමේ මෙහෙයුම දියත් කරනු ලැබුවා. මේ අතරතුරදී පොලිස් පරීක්ෂකයන් සමලිංගික සමාජ ශාලා එකින් එක පරීක්ෂා කරනු ලැබුවා. එහිදී සමාජ ශාලා නිලධාරියෙක් පරීක්ෂකයන්ට අවශ්‍ය සියලු තොරතුරු ලබා දුන්නා. ඒ අතරට ගනුදෙනු කරුවන්ගේ නාම ලැයිස්තුව සහ ඔවුන්ගේ පෞද්ගලික තොරතුරු අයිති වුණා. ඔවුන්ට සහගත පුද්ගලයෙක්ගේ නමක් හමු වුණා. සකකරුගේ නම වුණේ බ්‍රයන් ස්මාර්ට්. පරීක්ෂකයන් ගනුදෙනු කරුවන් පිළිබඳ පරීක්ෂා කරගෙන යද්දී ඔවුන් හර්බ් හමුවීමටත් පැමිණියා. නමුත් එදින සිටියේ ජූලියු අතර පරීක්ෂකයන් විමසූ කිසිවකට පිළිතුරු දීමට ඇය දැන සිටියේ නැහැ. සිය සැමියා සමලිංගිකයෙක්ද යන ගැටලුව ඇයගේ සිතේ හොල්මන් කරා. ඇය ඒ ගැන හර්බ්ගෙන් විමසූ විට හර්බ් එය උපහාසයෙන් බැහැර කර දැමූ අතර තමන්ට කළ අපහාසයට ඉන්දියානා පොලිස් දෙපාර්තමේන්තුවට විරුද්ධව නඩුමකට බසින බවද ඔහු දිවුරා සිටියා. ජූලි සිය සැමියාගේ ප්‍රකාශ විශ්වාස කළා. නමුත් මේ එළඹෙමින් තිබෙන්නේ හර්බ්ගේ රහසිගත ද්විත්ව ජීවිතයේ අවසාන කාල සීමාවයි. හර්බ්ගේ එක පුත්‍රයෙක් ක්‍රීඩා කිරීම සඳහා සිය නිවසේ කෙළවර පිහිටි කැලෑ ප්‍රදේශයේ සෙල්ලම් කිරීමට ගොස් සිටි අවස්ථාවකදී අහඹු ආකාරයට මනුෂ්‍ය හිස්කබලක් හමු වෙනවා. බියට පත් වූ දරුවා ජූලිහට මේ කරුණ සැලකර සිටියා. ජූලිහට මේ සියලු සාධක එකිනෙක හා සසදන අයුරු වැටහී ගියා. නිවසට ප්‍රමාද වී බීමතින් පැමිණෙන සැමියා පොලිස් නිලධාරීන් විමසූ ප්‍රශ්න, ප්‍රදේශයෙන් හමු වුණු මරා දමන ලද පුරුෂයන් සහ තම ගෙවත්තෙන් හමු වූ හිස්කබල මේ සියල්ලම ජූඩිහට ඇති කළේ විශාල සැකයක්. ඇය වහාම ඉන්දියානා පොලිස් දෙපාර්තමේන්තුවට මේ පිළිබඳ දැනුම් දෙනු ලැබුවා. ඒ වර්ෂ 1996 වසරේ ජූලි 24 වන දිනයි. පරීක්ෂකයන් විසින් හර්බ් බෝමයිස්ටර්ගේ නිවස පිටුපස වල දමා තිබූ පිරිමි මල සිරුරු 11කට අයත් අස්ථි සොයාගත් අතර ඒවායින් මල සිරුරු 8ක අනන්‍යතාව හඳුනා ගැනීමට හැකි වුණා. සත්‍ය වශයෙන්ම බ්‍රයන් ස්මාර්ට් යන අනුවර්ථ නාමයෙන් සමලිංගික සමාජ ශාලාවලට ගොස් තිබුණේ හර්බ් වූ අතර ඔහු උපක්‍රමශීලීව සිය නිවසට රැගෙන එන පුරුෂයන්ගේ ගැල වෛරයකින් සිරකොට ඝාතනය කරනු ලැබුවා. සැබෑ ඝාතකයා හර්බ් නම් හර්බ්ගේ ජීවිතයේ ඒ ආකාරයට මහා මාර්ගයක කෙළවර වුණේ කොහොමද? මනුෂ්‍ය ඝාතන වෙනුවෙන් ඉන්දියානා පොලිස් දෙපාර්තමේන්තුව විසින් හර්බ් අත්අඩංගුවට ගැනීම වෙනුවෙන් වරෙන්තු නිකුත් කරනු ලැබුවා. හර්බ් උපක්‍රමශීලීව සිය නිවසින් පැන ගිය අතර ඔහුගේ අදහස වූයේ සතපොම් 400ක් ගෙවා කැනඩාවට පැන ගැනීමටයි. ඔහු අවසානයේ කැනඩාවේ ඔන්ටාරියෝ ප්‍රදේශයට පැමිණි අතර සිය ජීවිතය පිළිබඳ කලකිරුණු ඔහු හිස්ර වෙඩි තබාගෙන සිය ජීවිතය අවසන් කරගනු ලැබුවා. හර්බ් බෝමයිස්ටර් බොරුකාරයෙක්, මිනීමරුවෙක් සහ රහසිගත ජීවිතයක් ගත කළ පුරුෂයෙක් ලෙස අවසානයේ සිය රහස් තමා සමගම මිහිදන් කරනු ලැබුවා. වර්ෂ 1947 අප්‍රේල් මාස 7 වන දින නිර්වින්දන විශේෂඥ වෛද්‍යවරයෙක්ට දාව උපත ලද හර්බ් බෝමයිස්ටර් කුඩා කල සිටම ගෙවූයේ ප්‍රීතිමත් ජීවිතයක්. නමුත් නව යෞවන වියට පැමිණීමත් සමගම ඔහු විකෘති ලිංගික ආශාවන් සහිත සමාජ විරෝධී ගති ලක්ෂණ සහිත තරුණයෙක් බවට පත් වුණා. 1971 වසරේ නොවැම්බර් මාසයේදී ජූලියානා සෙයිට සමග විවාහ වූ හර්බ් ඇයට දාව දරුවන් 3 දෙනෙකු බිහි කරනු ලැබුවා. නමුත් ඔවුන්ගේ වසර 25ක් වූ විවාහ ජීවිතය තුළ
ඔවුන් ලිංගිකව එකතු වී තිබුණේ 6 වතාවක් පමණයි. එයට හේතුව වූයේ හර්බ්ගේ ලිංගික රුචිකත්වය තිබුණේ පුරුෂයන් වෙතට වීම නිසායි. නමුත් අවසානයේ හර්බ් තම අපරාධවලට සිය ජීවිතයෙන් වන්දි ගෙවනු ලබුවා. නමුත් මෙහිදී ඔබට සඳහන් කළ යුතු තවත් වැදගත් කරුණක් තිබෙනවා. තවමත් I-70 කියලා නමින් හඳුන්වන ඝාතකයා කවුරුන්දැයි නිශ්චිතවම හඳුනාගෙන නැහැ. I-70 කොරිඩෝ ප්‍රදේශය තුළ විශාල මනුෂ්‍ය ඝාතන ප්‍රමාණයක් සිදුවුණු අතර ඒ සියල්ලගේම වගකීම හර්බ් වෙත පැවරීමට හැකියාවක් නැහැ. අපි අනාගතයේදී මේ I-70 කොරිඩෝ සියලු දාම ඝාතන මාලාවන් පිළිබඳවද සාකච්ඡා කිරීමට කටයුතු කරන බව අපගේ ආදරණීය සහෘදයන්ට සිහිපත් කරනු ලබනවා. එසේනම් මේ ආකාරයටයි අද අපේ කතාව අවසන් වන්නේ. අපේ නාලිකාව හරහා ඔබට සාකච්ඡා කළ යුතුයයි බලාපොරොත්තු වෙන සිදුවීම් පිළිබඳව අපිව දැනුවත් කරන ලෙසට ඔබට සිහිපත් කරන අතර ඔබේ අදහස් අප සමග බෙදා ගැනීමට අමතක කරන්නට එපා. එසේනම් නැවත ඉක්මනින් හමුවන තුරු ඔබට සුබ දවසක්.